සද්ධාවන්ත බෞද්ධ පින්වතුනි, ඔබ එක්ව සිටිනේ සදහම් සරණ පොසොන් පොහෝ දින දහම් පණිවිඩය සමග. අද පොසොන් පොහෝ දිනේ අපිට දැක ගන්න පුළුවන් ලංකාවේ සියලුම ප්‍රදේශවල වගේ පොසොන් දන්සල් පැවැත්වෙන. මේ දන්සල් වලට ඉතාම විශාල සෙනඟ රැස්ව සිටින ආකාරයත් අපිට දකින්න පුළුවන්. මෙතනදී අපිට ගැටලුවක් මතුවෙලා තියෙන්නේ විහාරස්ථානයක භාවනා වැඩසටහනක් එහෙම නැත්නම් සීල ව්‍යාපාරයක් වගේ දෙයක් තියෙනකොට එකතු වෙන සෙනඟට වඩා පිරිසක් දන්සලාදී කර්තයන්ට රැස් වෙන බව. මෙතනින් අපිට පෙනී යනවා බහුතර බෞද්ධයන් බුදුදහම හුදෙක්ම විනෝදයට අරගෙන ඒ විනෝදාස්වාදයේ පිණිස අදහන ආකාරයයි. විශේෂයෙන්ම බුදුන් වහන්සේ විසින් බුදුදහමේ කියන ලද පණිවිඩය අවබෝධ කරගැනීමේ අවශ්‍යතාවය ඇති පිරිස අද ඉතා අඩු ප්‍රමාණයක් ඉන්නේ. ඒ වගේම අද වෙන විට බෞද්ධයන් පිරිස් වලට බෙදිලා පිළ වලට බෙදිලා ඔවුනොන් සමග කුලල් කා ගනිමින් සිටින තත්ත්වයක් තියෙන්නේ. මේ තත්ත්වය තුළ බුදුදහම තව කොපමණ කාලයක් පවතීද? පළවෙනි ප්‍රශ්නය. ප්‍රධාන කොටම අපිට දැක ගන්න පුළුවන් බුදුදහම පරිහානියට ගිය රටවල මෙන්න මේ ආකාර බෞද්ධයන්ගේ අසමගයක් තිබුණා. ඒ වගේම එවැනි රටවල බෞද්ධ පාලකයන්ගෙන් අබෞද්ධ පාලකයන්ට ඒ පාලනය මාරු වුණා. ඒ මාරු වීම සමගම අබෞද්ධ පාලකයෝ විසින් ඉතා පහසුවෙන් සහ ඉතාම කෙටි කාලයක් තුළ බුදුදහම වනසා දැමුවා. අනේ බුදුදහම වනසා දැමීමට මුන්ට ගත වුණේ ඉතාම සුළු කාල පරිච්ඡේදයක්. උදාහරණයක් හැටියට ඉන්දියාවේ ගතහොත් මා විටින් විට පැහැදිලි කරා මේ ඉන්දියාවේ බෞද්ධ පරිසරය තිබුණේ ඉතාම කෙටි කාලයක්. බුදුන් වහන්සේ ජීවමානව සිටිය අවදී පවා බුදුදහමට දැඩි පීඩනයක් එල්ල වුණා, විශේෂයෙන්ම බ්‍රාහ්මණයන්ගෙන්. මෙන්න මේ පීඩනය බ්‍රාහ්මණයන්ගෙන් සහ ජෛනයන්ගෙන් ඇතිවෙච්ච පීඩනය බුදුන් වහන්සේගෙන් පස්සේ උත්සන්න වුණා. ඒ උත්සන්න වීම කොච්චරද කියනවනම් අපිට දකින්න පුළුවන් බුදුන් වහන්සේගෙන් කෙටි කාලයක් තුළදීම හින්දු ආගම ශීඝ්‍රයෙන් නැගී සිටිනවා. දැන් අපි දන්න දෙයක් තමයි ගොඩක් අය හින්දු පොතක් හැටියට පරිශීලනය කරනවා පතංජලි යෝග සූත්‍රය. මේ පතංජලි යෝග සූත්‍රය ලියන ලද්දේ බුදුන් වහන්සේට වසර 200කට පසුව සැවත් නුවර හිටිය පොත් කඩවෙලෙන්දෙක්, පොත් වෙලෙන්දෙක්. මේ පොත් වෙලෙන්දා ගිහියේ. නමුත් අපි අහලා තියෙන්නේ, ගොඩක් දෙන් අහලා තියෙන්නේ පතංජලි ඍෂිවරයා කියලා. නමුත් මේ පතංජලි ඍෂිවරයා කියන පුද්ගලයා විසින් ලියපු යෝග සූත්‍රයේ 75%ක්ම තියෙන්නේ කෙලින්ම සූත්‍ර පිටිකෙන් උපුටා ගන්නා ලද ධර්ම කරුණු. එහෙම නැත්නම් සොරකම් කරන ලද ධර්ම කරුණු. මෙන්න මේ ආකාරයෙන් ඒ ධර්ම කරුණු සොරකම් කිරීමෙන් මොවුන් නැවතුනේ නැහැ බුද්ධ ආගම ඉන්දියාවෙන් අතු කාල දාන්න විශේෂ වැඩපිළිවෙළ සකස් කළා. බෞද්ධ පාලකයෙකුගෙන් අබෞද්ධ පාලකයෙකුට පාලනතන්ත්‍රයේ මාරු වූ හැම අවස්ථාවෙම ඉන්දියාවේ බුදුදහමට අත් උනේ දැවන්ත විනාශයක්. උදාහරණයක් වශයෙන් මෞර්ය රාජ පරම්පරාවේ අපි දන්න දෙයක් තමයි අශෝක රජතුමා. අශෝක රජතුමාගෙන් පස්සේ ඉතාම කෙටි කාලයක් තුළ බෞද්ධයන්ගෙන් හින්දුන්ට පාලන බලය මාරුණා. ඒ වගේම හින්දු නායකයෙක් වෙන පුෂ්‍යමිත්‍ර ශුංග, මේ ශුංග සේනාධිපතියා මෞර්ය රජු මරලා ඔහු බලය අල්ලා ගන්නවා. ඒ බලය අල්ලා ගැනීම තුළින් ඔහු හින්දු ආගමික රජයා බිහි කළා බෞද්ධ සංහාරයක් ඇති කරනවා. ඒ අනුව වෙහෙර විහාර 84,000ක්ම ඔහු විසින් විනාශයට පත් කරනවා. සංඝයා වහන්සේලා මරණාන දෙනවා. සංඝයා වහන්සේ කෙනෙකුගේ හිසකට රුපියල් 100ක කහවණු 100ක ත්‍යාගයක් ලබා දෙනවා. ඔන්න ඔය ආකාරයෙන් බෞද්ධ පාලකයෙකුගෙන් අබෞද්ධ පාලකයෙකුට රාජ්‍ය බලය මාරුනාට පස්සේ මහා විශාල සංහාරයක් ඉන්දියාවේ කීප වතාවක්ම මෙයා කරන සිදු වෙනවා. ඒ වගේම හින්දුන් විසින් කීප වතාවක්ම බෞද්ධයන් වනසල දානවා. ඒ අනුව විශේෂයෙන්ම සඳහන් වෙනවා සංකර. මේ සංකර කියන පුද්ගලයන් කීප දෙනෙක් කිරියා මේ සංකරවරුණු බුද්ධ ආගමෙන් තොරතුරු අරගෙන හින්දු ආගම පෝෂණය කළා බෞද්ධයන් ඝාතනය කිරීමට
විශාල කුමන්ත්‍රණ දියත් කරනවා. ඒ වගේම 12 වෙනි සියවසේ 11 වෙනි සියවසේ විශේෂයෙන්ම 12 වෙනි සියවසේ මොහමඩ් බින් බක්තියාර් කිල්ජි කියන ඒ ත්‍රස්තවාදී නායකයා ඉන්දියාව ආක්‍රමණය කළ බෞද්ධයන් අති විශාල පිරිසක් සමූල ඝාතනය කළ දානෝ. මෙන්න මේ ආකාරයට බුද්ධාගම අතුගාගෙන අතුගාගෙන ගිහිල්ලා එක්තරා ප්‍රදේශ කිහිපයක බුද්ධාගම ඉතුරුලා තිබුණා. උදාහරණයක් වශයෙන් වංගදේශය. වංගදේශය කලින් අයිති වෙන්නේ ඉන්දියාවට. මේ පසුව නැගෙනහිර පකිස්තානය වශයෙන් ඉන්දියාවෙන් වෙන් වෙනවා. නැවත 1973 දී නැගෙනහිර පකිස්තානයේ ප්‍රබල රජයක් බිහි කරනවා. මේ රජය තනිකරම මූලධර්මවාදී රජයක්. මේ මූලධර්මවාදී රජය මොකද කරන්නේ? සම්පූර්ණයෙන්ම බෞද්ධයන් සමූල ඝාතනය කරන 1973 වර්ෂයේදී. බෞද්ධයන් විතර නෙමෙයි හින්දුනුත් අතිවිශාල ප්‍රමාණයක් මරා දමනවා. මෙන්න මේ මරා දැමීම තුලින් බෞද්ධයන් සංහාරයක් සිදු කළ අවසානයේ ඔවුන් මුස්ලිම් රාජ්‍යයක් ඇති කරනවා. මෙන්න මේ ආකාරයේ ක්‍රියාවන් නිසා බුද්ධාගම ඉන්දියාවේ අතුරුදහන් වීමට ආසන්න තත්ත්වයක් ඇති වෙලා තිබුණා. ඒ වගේම පසු කාලීනව අම්බේඩ්කර් නම් පුද්ගලයා විසින් බුද්ධාගම නගා සිටවන්නට යම් කිසි වැඩ ප්‍රමාණයක් කරනවා. ඒ අනුව අද වෙන විට ඉන්දියාවේ බෞද්ධයන් ඉන්නේ 0.8%. ඒ නිසා මේ බෞද්ධ නඩබුන් හින්දුන් අතර පත්වීම නිසා හින්දුන් ඒවයි දේවාල තනාගෙන තියෙනවා. විශේෂයෙන්ම ඉන්දියාව විතරක් නෙවෙයි මේක කාම්බෝජයේ ඒ වගේම මැලේසියාව වගේ රටවලත් අපිට දකින්න පුළුවන්. බෞද්ධ සිද්ධස්ථාන හින්දු විසින් අත්පත් කරගෙන හින්දු සිද්ධස්ථාන බිහි කිරීම. විශේෂයෙන්ම ඉන්දියාවේ නම් හින්දු සිද්ධස්ථාන අතිවිශාල ප්‍රමාණයක් තියෙනවා. බෞද්ධයන්ට කලින් අයිති වෙලා තිබිලා හින්දුන් විසින් ඒවා ඔවුන්ගේ කෝවිල් බවට පත් කරගත්ත එක. උදාහරණයක් වශයෙන් මායාදේවි කෝවිල. ඒ මායාදේවි කෝවිල කලින් බෞද්ධයන්ට අයත්ව තිබිව එකක්. ඒ වගේම අජන්තා ගල් ගුහා. මේවා බෞද්ධ ආශ්‍රම පසු කාලීනව හින්දුන් විසින් ඔවුන් අරක්කගෙන ඔවුන් හින්දු දේවාල බිහි කරලා තියෙනවා. මෙන්න මේ ආදී වශයෙන් කරාට පස්සේ ඉන්දියාවේ බුද්ධාගම නැති වුණාට පස්සේ අපේ රටේ මිනිස්සු කතා කරන්න ගත්තා නොදන්නකමට ලංකාවේ බුදුහාමුදුරු ඉපදුනායි කියලා. සමහරු ඕනකමයි තමන් දැනුවත් අනිත් අය අමාරු දාන්න බුදුහාමුදුරු ලංකාවේ ඉපදුනායි කියලා ප්‍රවාදයක් ගොඩ නැගුවා. ඇතනම සිදු වුණේ මේකයි. බුදුන් වහන්සේ ඉන්දියාවේ උත්පත්ති ලැබුවේ ඒ සිද්ධස්ථාන හින්දුන් විසින් අත්පත් කරගත්තා, මුස්ලිම්යෝ විනාශ කළා. ඒ විනාශ කරාට පස්සේ අපිට කියන්න පුළුවන් ඉන්දියාවේ බුදුහාමුදුරු ඉපදුනා නෑ කියලා. මේක සම්පූර්ණ ඉතිහාසය විකෘත කරලා දක්වන කතාවක්. ඒ නිසා ප්‍රධාන කොටම අපි දැනගන්න ඕන බුදුන් වහන්සේ ඉන්දියාවේ උත්පත්ති ලැබුවේ, ඒ වගේම ඒ බුදුන් වහන්සේ ලංකාවේ උත්පත්තිය ලැබුවා කියන ඒ මතවාදය ප්‍රසිද්ධ කිරීමෙන් ලාභයක් ඉබීම විතරයි මේ උදවිය කරන්නේ. විශේෂයෙන්ම විශාල සෙනඟක් රැස් කර ගැනීමට හැකියාවක් ලැබලා තියෙන ඔවුන්ට. නමුත් මේ ඔවුන් කියන තර්ක විතර්ක පදනම් විරහිතයි. දැන් උදාහරණයක් ඇරියට මා කීප විටක්ම පැහැදිලි කරා මොවුන් ගේන තර්ක විතර්කවල කිසිම විද්‍යාත්මක පදනමක් නැහැ. උදාහරණයක් වශයෙන් බුදුන් වහන්සේ බුද්ධත්වයේ ලැබපු ස්ථානය කියලා පෙන්වන ඒ ගල්පතුර ඒ ස්ථානයට ඒ ගමේ අය ගෙනත් දාපු ගල්පතුරක් බව දැන් හෙළි වෙලා තියෙනවා. ඒ අනුව ඒ තර්කය සම්පූර්ණයෙන්ම බිඳ වැටෙනවා. ඒ වගේම ඔවුන් පෙන්වා දෙනවා ලුම්බිනිය කියලා. මේ ලුම්බිනිය කියලා පෙන්වා දෙන ස්ථානයේ තිබෙන ඒ සුවිශාල වෘක්ෂය 1881 ලංකාවට ගෙනාපු ඒ වෘක්ෂයන්ගේ පරම්පරාවට අයිති වෙන එකක්. එය ලංකාවේ වෘක්ෂයක් නෙවෙයි. ඒ වගේම ඔවුන් කියන නේරංජන නදිය ලංකාවේ තියෙන එක ඒක ඇලක්, ඇල මාර්ගයක්. ඒක ඊටාම ප්‍රකටව තියෙන අත්තරදාමා තියෙන වාරි මාර්ගය, ඇල මාර්ගයක්. ඒ වගේම දැන් ඔවුන් අලුතින් තවත් කල්පිතයක් ගොඩනගලා තියෙනවා. ඒ තමයි මහා මායා දේවි පුරුෂයෙක් බවට පත් වුණා සුදොවුන් රජුරෝ මේ සිරගත කරලා තියවුවා කියලා මහා මායා දේවි. මේ වගේ ප්‍රබන්ධ ගොඩනගන්න හැකියාවක් ලැබිලා තියෙන්නේ මේවා පස්සේ යන යම්කිසි පිරිසක් ඉන්න නිසා. නමුත් මතක තබා ගත යුතුයි ඔබ මේ ප්‍රහාර එල්ල කරන්නේ බුදුන් වහන්සේ විසින් දේශනා කරන ලද ධර්මයට. ඔබ යම් කිසි කෙනෙක් එවැනි මතවාද අරගෙන එම මතවාද මත සිටිනවා නම් වෙන්නේ
නොදනුවත්වම ඔබ බුද්ධ ශාසනය නැතිකිරීමේ කාර්යට හවුල් වෙනවා. එනිසා ඔබ දෙවරක් කල්පනා කරන්න ඕන, මා බුද්ධ ශාසනය නැතිකිරීමේ කාර්යයට හවුල් වෙනවා, දෙහි කොටස් කරුවෙක් වෙනවාද කියලා. දැන් උදාහරණයක් ඇරෙයිද, ගොඩක් අය පන්සලකට යන්නේ නැහැ. පන්සල්වල වැරදි හොයනවා. පන්සල්වල වැරදි තියෙන්න පුළුවන්. හාමුදුරුවෝ වැරදි තියෙනවා, හාමුදුරුවෝ වැරදි පෙන්නන්න. පෙන්ලා හදා ගන්න බලන්න. යම් කිසි ආයතනයක වැරදි තියෙනවා නම්, පන්සලක වැරදි තියෙනවා නම් හොඳම දේ තමයි මිනිසුන්ට කියලා හදව ගන්න. එහෙම නැතුව පන්සල් පාලු කළ දාන එක නෙවෙයි කරන්න ඕන. විශේෂයෙන්ම අපි දන්න දෙයක් තමයි, අද වෙන විට පන්සල් අති විශාල ප්‍රමාණයක් පාලු වෙලා ගිහිලා ස්වාමින් වහන්සේලා නැති තත්ත්වයක් උදා වෙලා තියෙනවා. පන්සල් වැහිලා ගිහිලා තියෙනවා. බෞද්ධයන් වශයෙන් කළ යුත්තේ අලුතින් නිකායම් බිහි කිරීම නෙවෙයි. අලුතින් නිකායම් බිහි කිරීම සම්පූර්ණයෙන්ම බුද්ධ දේශනාවට පටහැනි ආනන්තරී පාප කර්මයට ලක් වෙන දෙයක් තමයි. ඒ කියන්නේ යම්කිසි භික්ෂුන් වහන්සේ විසිනෙක් විසින් යම්කිසි අලුත් නිකායක් බිහි කළා, ඒ අලුත් නිකාය සංවර්ධනය කළොත්, 5 දිනකට වැඩි පිරිසක් එකතුව විනය කර්ම කළොත්, අන්න ඒ කිරීම නිසාම සංඝ ભેද ආනන්තරී පාප කර්ම සිද්ධ වෙනවා. ගොඩක් අය මේක දන්නේ නැහැ. ගොඩක් අය ඒක නොදැන සංඝ ભેද ආනන්තරී පාප කර්මයේ කොටස් කරුවන් බවට පත් වෙනවා. ඒ නිසා බෞද්ධයන් විසින් ප්‍රධාන කොටම තමන්ගේ ඒ ජාතික යුතුකම, ආගමික යුතුකම අඳුරා ගන්න ඕන. බෞද්ධයන්ගේ යුතුකම අන්‍යාගමිකයන් සමග එකතු වෙලා කලකෝලහර කර ගැනීම නෙවෙයි. අන්‍යාගමිකයන් සමග සාමයෙන් ඉන්න ඕන. එහෙම සාමයෙන් ඉඳලා බුද්ධිමත්ව තමන්ගේ ભેදයන් පිටු දැකලා තනි බෞද්ධ බලවේගයක් ගොඩනගා ගන්න ඕන. අන්නේ තනි බෞද්ධ බලවේගයක් ගොඩනගා ගත්තොත් ඔය කියන අන්‍යාගමිකයෝ කිසිම දවසක බෞද්ධයන් TypeError වෙන්නේ නැහැ. මොකද අද වෙන විටත් බෞද්ධයන් බහුතරය ලංකාවේ ඉන්නේ. ඒ නිසා බහුතර පිරිස කරන්න ඕනේ එකමුතු වෙන්නේ. අන්නේ එකමුතුවේ ශක්තියෙන් ඔවුන්ට ඉතාම පහසුවෙන් අන්‍යාගමිකයන් සහ මුල් ධර්මවාදීන් ගිනෙන ඒ කුරීරු වැඩපිළිවෙළවල් කුරීරු සැසුම් විහාරත කළා දාන්න පුළුවන්. බෞද්ධයන් නිල්පාට, කොළපාට, රතුපාට වශයෙන් කල්ලි වලට බෙදලා කටයුතු කිරීමෙන් බෞද්ධයන්ට සිදුවෙන්නේ තමන්ගේ ජීවිත කාලය පුරාමට, ජීවිත කාලය තුලම සද්ධර්ම අන්තර්දානීය බලා ගන්න පුළුවන් වෙන එක.